මකර ලග්නය. ඔයාගේ පාලක ග්‍රහයා මාරු වීමත් එක්ක ඔයාට ලොකු සහනයක් දැනෙනවා. පසුගිය කාලේ තිබුණු පීඩනය ඉවර වෙනවා කියලා ඔයාගේ හිතට දැනෙනවා. ඔව්. පසුගිය කාලේ තිබුණු පීඩනය ඉවරයි. දැන් තියෙන්නේ ගොඩනගපු අත්තිවාරම උඩ මාලිගාව හදන කාලයයි. ප්‍රොමෝෂන් හෝ ඔයාගේම ව්‍යාපාර දියුණු කර ගැනීමට ඔයාට මේ වෙලාව නියමයි. මේ අවුරුද්ද නියමයි. 2026 අවුරුද්ද ඔයාගේ ජීවිතේ අලුත් අලුත් වෙනස්කම් එකතු කරගන්න ඔයාට හොඳම අවුරුද්ද. ඉතින් ඔයාට පුළුවන් යුනිවර්ස් එකේ විශ්වීය ශක්තිය, විශ්වයේ ශක්තිය බලය ඔයාගේ ජීවිතේට ඒකට එකතු කරගන්න. ඉතින් ඔයාට හොඳ ගමනක් යන්න පුළුවන්. මේ මැජික් වර්ඩ් එක හැම උදෑසනකම ඔයාගේ ජීවිතේට එකතු කරගන්න. මම සාර්ථකත්වය කරා පියවරෙන් පියවර යනවා..